ඒ විල්පත් ඉතුරු වෙච්ච අන්තිම කණ්ඩායම. දැන් අපි කණ්ඩායම් පහකට බෙදුවා. ඉවත් කරගත්තා. දැන් තව එක කණ්ඩායමක් යන්න ඉන්නේ. හැබැයි ඒක එතකොට ඒක විල්පත් ඇතුළේ නෙමෙයි මේ කලාවෙන් එහා කෑලි. ඒකට දැන් මොන අවුරුද්ද වගේද පුතේ? මේ වෙනකොට 70 දෙකේ. ඒකේ දැන් අල්ලා ඒකට 72 අවසානයේ නෑ විල්පත්තුවෙන් අපි 70 එකේම දෙසැම්බර් වෙනකොට වෙනවනේ. ඔව්. ඒ දෙසැම්බර් වල විතර තමයි අවසාන වෙලාව. මේගොල්ලෝ තැනක නැවතිලා ඉන්නකොට නෑ ඒගොල්ලෝ ගියානේ. නන්ද මහත්තයයි ධර්මක්කායි චූටිනාංගී යුදියටුයි සංරය ගියාද එදා? කොහොම නම් මතකයි මම මේ 70 ගානක වයස කට්ටිය මෙච්චර නේද? යන් ඉන්නවා කියන්නේ. ගම කියනම නන්ද මහත්තයා. ආනන්ද තමයි අපි කියන්නේ නන්ද කියලානේ. නන්ද මහත්තයා. එයා දකුණේ කෙනෙක්. කොහෙද? එයා අකුරැස්ස නෙමෙයි. බලපිටියට ගම මේ මෙහා. අවුංගල් වැලිගම. එයා වැඩ කරේ බදුල්ලේ හොස්පිටල් එකේ. ඖෂධ වේදී. තාම. ඔව්. එයාගේ අයියාත් අපිත් එක්කම වෙලාවේ ආවා. කැරළට එයා සම්බන්ධයි. එයා කොහොම හරි විල්පත්තුවට ආවා. එහෙම එළියේ පිරිස් කඩින් කඩ ඔව් ඔය යාපනයට ගහපු කණ්ඩායමක් ආවා අපිට. වරින් වර කට්ටිය ආවා. දෙන්නේ කවනේ බර්ටි අය කවුද ආවේ? බර්ටි ආවා ලක්ෂ්මන් ආවා. මේ දිවලපිටි කට්ටිය. හරි ඉතින් ලක්ෂ්මන් අපිත් එක්ක කලින්ම හිටියනේ. නෑ යාළුවා පස්සේ ආවේ. හරි පස්සේ තමයි. එතකොට ලක්ෂ්මන් ගියේ නෑනේ. මේ යාපනයට. යාපනයේ කට්ටිය නෙමෙයි. යාපනයේ කට්ටියෙන් ආවේ නෑ වෙන. යාපනයේ කට්ටියෙන් ආවේ අරයා විතරයි කවුද මේ? මාර්සින්ගයි. මාර්සින්ගයි මේ බර්ටි. ඒ එහාට මෙහාට වෙලා තියෙනවා. බර්ටි ආවා. අන්තිමට බර්ටි ආදින්නේ ප්‍රංශේ. නාගරික මන්ත්‍රී කෙනෙක්ද කොහේ? බර්ටි රංජිත්. එයා තමයි අර විජේවීර සහෝදරයා ගන්න 500 ගිය වෙලාවේ. ඔව්. මෙයා තමයි එක කණ්ඩායමක් මෙහෙව්වේ. මෙයා තුබැම්ම උඩට ගිහින් විජේ සහෝදරට කෑ ගහලා කියනවා සහෝදරයා අපි ආවා. සහෝදරයා එන්න කියලා. බර්ටි. ඒ කරලා කොහොම හරි බේරිලත් වෙනවා මෙහා පැත්තට. අලිබංකටින්. අනික අයට එන්න බැරි වෙනවා. මෙයා මාර්සින්හ ඒගොල්ලෝ කොහොම හරි බේරිලා එනවා. ඔව්. දැන් උදේම මේ අපිට සැකත් හිතුණා. ඔව්. දැන් මාර්සින්හ සහෝදරයා අයිඩින් කිව්වා අනුරාධපුරයට එනකොට සෙත් පිරිත් යනවා කිය උදේ. අපිට හරි ප්‍රහේලිය ගාව යකෝ දැන් යාපනයට ගහන්න ගියා. යාපනේ ගහලා මෙහෙ එච්චර ඉක්මනින් ආවද කියලා. අපිට ගහන්න බෑ කියලා හිතුවා. කොහොම හරි ආවා. අර කෝච්චි එක යට එල්ලිලාද? ඔන්නම කොහොම තමයි අලිමංකඩින් ඇවිත් තියෙන්නේ. කොහොම හරි දැන් අන්තිමට හිටපු අර පුංචි කණ්ඩායම හමුදා ප්‍රහාරයක් ආවා. ඒ කියන්නේ මේ එළුවන්කුළම පැත්තේ. ඔව් එළුවන්කුළම කිට්ටු. මෙතෙන්දී අර ධර්ම කියන්නේ පෙරදින විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයව. එයා කරවල පටන් ගත්තාට පස්සේ එයාට යන්න බෑ. ඊට පස්සේ එයා විසින් කෑගල්ලේ කට්ටියට එකතු වුණා. එයාත් අපි එක්ක විල්පත්තුවට ආවා. එයා තමයි මම ආදරේ ඉස්පත් කරා. එයාට වැඩි වැදුනා. හිතව ඊළඟට තව චූටි නංගි කියලා චූටි නංගි කියලා අවුරුදු 16ක්වත් නැහැ. ළමයි 14යි. එයා වැඩි විපත් වැඩිවිපත්තුනේ විල්පත්තු ඇතුළේ ඊට පස්සේ අපි ළඟ ගමකට ගෙනිහින් අර නිකන් චාරිත්‍ර කරන විදිහට ටිකක් කරලා මත් උනානේ. ඔව්. එයා මරුණා. ඊළඟට අර ආනන්ද ගමගේ ඖෂධයේදී ඔව්. එයා මරුණා. ඒ තුන් දෙනා මරුණා. අර මාලා සහෝදරිට වෙඩි වැදුනා. එයා වෙඩි වැදිලා වැටලා ඉන්නකොට තව හිටියා සරත් අතු කුරුල්ල කියන සහෝදරේ. එයා හම් දුවනකොට එයාට හම්බුණා රෑ. ඒකට මාලා කිව්වා මේ ඔයා බීරලා යන්න මං ගැන බලන්න එපා කියලා. ඒ කියද්දි මෙයා අරයා උත්සාහන ගියා. උත්සාහන ගිහින් කැලේ සීමාවට ඇවිදින් කුලියන්කුළම කිට්ටුවට ආව පන්සල කිට්ටුවට. ඇවිදින් මෙයා එතන කියලා සරත් ගියා පන්සලට. ගිහින් හාමුදුරන්ට කිව්වා. සිද්ධිය කිව්වා. ඔව් පොඩි හාමුදුරන්ට කිව්වා. පොඩි හාමුදුරන්ට කිව්වම පොඩි හාමුදුරුවෝ බය වුණා. බයයි. බලන්න යන්න එහෙම බයයි. ඊට පස්සේ කෑම එහෙකුත් මේ අන්තිම දීලා කෑම එකක් ගෙනත් මාළගාවෙන් තියලා. දැන් ලොකු හාමුදුරුවෝ පොඩි හාමුදුරන්ට කතා කරලා ගෝලයාටත් කිව්වලු උදැල්ලක් ගන්න කියලා. ඔව් දැන් වල්ලන්න. කුණ වලලන්න. ඊට පස්සේ උදැල්ලකුත් අරන් ගිහින් බලනකොට මෙයාට පණ තියෙනවා. ඒ පණ තියෙනවා. ඊට පස්සේ අර ලොකු හාමුදුරන්ට පුදුම මේක ඇති වෙලා තියෙනවා. මං කියන්නේ. ඊට පස්සේ පොඩි හාමුදුරනේ කියලා ඔය පැත්තෙන් අල්ලන්න කියලා ලොකු හාමුදුරනේ අනිත් පැත්තෙන් අල්ලන අරන් ගියා පන්සලට.
මාලාව. ඔව්. පන්සලට ගෙනිහින් පන්සල ඇතුලේ තියාගෙන බේත් කරා. ඔව්. මේ එද හාමුදුරු කෙනෙක්. දැන් මේකට හාමුදුරු බේතක් හදලා දානවා. දාලා තින්නේ වේලි මිරිසුයි. මේ කරන්නේ අර විස බීජෙන් මැරෙන්න මොනවද දාන්නේ? පල්මානික් කරන වේලි මිරිසුයි තලතෙනෙන් කකාරලා. ඒක තමයි දාලා තියෙන්නේ. ඒකෙන් ගොඩ උනතු වගේ. හරියනවනේ. ඔව් ඒක දැන් අර ආසාදන ඉච්ච බීජ ඒක මත ගෙනියනවා. ඉච්ච බීජ තත්ත්වේ මර්ධනය කරලා ඉතින් ඒක නම ඉබේම හැදෙනවනේ. මේක අර ගැඹුරට නෙමෙයි පලාගෙන ගියේ. පලාගෙන ගිහින් තියෙන්නේ මේ. ඒ කියන්නේ මෙතන අහලා මෙහෙම අම පලාගෙන ගිය පලාගෙන කියන්නේ තියෙන මස් කැල. දැන් ඇට එහෙම මේ කැඩිලා බින්දලා තිබුණා නම් ඒ ඇට වල ආසාදිනවා ඒක බරපතලම තත්ත්වයක් ඔව් දවස් දෙකක් කොහොම ඉන්නවා. වතුරක් කොහොම පොඩි වතුරක් පිටින් උපුරලා විතරයි. ගැලවිලා ගැලවිලා ගිහින්. වතුරක් ගැලවිලා. ඒ වතුර කැල්ල යාතේ තිබුණා. මේ ඊට පස්සේ දැන් ගමේ හෙන රාවේ මේ පන්සලේ මෙහෙම කෙනෙක් තියාගෙන බේත් කරනවා. හඳවගෙන ඉන්නවා. ඊට පස්සේ දැන් හමුදාවටත් යනවනේ හමුදාවට මිනිස්සු ගිහින් කියනවනේ. ගෑනු පිරිමි සම්බන්ධයක් දැන් කෙනෙක් ඉන්නවා ඒක. කෙනෙක් ඉන්නවා. ඇකයක් එක් මිනිසුන්ට. ඊපස්සේ හමුදාව විසින් හමුදුරන්ගෙන් ප්‍රශ්න කරනවා. කියනවා කියලා හමුදුරු කලබල වෙන්න එපා තරහ වෙන්න එපා. ආර්මී කියලා හැම කියනවා. ඊට පස්සේ දැන් ඒ වෙනකොට තියලා ඉන්නේ බුදු මැදුරට. ඊට පස්සේ හමුදුරු දීලා තියෙනවා හමුදුරුකට යතුරු කරලා. දීලා මේ ඉන්නෝනේ අරජන්. මේක ඉතින් මට හරි කරදරයක්. ඔයාලා කොච්චර හරි ඉන්නෝනේ. කියනෝනේ අරජන්. කියලා. ඊට පස්සේ ඒක නෑ තරහින් එපා හමුදුරු කයින් ගන්න. ආමුදුරු දෙන්නේ තර නොබලනවා කියන අදහස. අදහසින් මේක තහවුරු කරන්න. ඔව්. ඊට පස්සේ දැන් හාමුදුරු දැනගත්තා දැන් මෙහෙ තරන් ඉන්න බෑ. අවදානම වැඩිනේ. කෙනෙකුට ඇඳ වාඩි ඉන්නවා හාමුදුරු. බලන්න කිව්වලු හැමෝම දැන් අර ඇඳ යට. ඔව්. ඊට පස්සේ හාමුදුරු අපි යට බලන්න බෑනේ හාමුදුරු ඉදින් ඉඳදී ඔව් ඔව්. යන් මේ නේ කවුරුත් කියලා. පස්සේ මේ ඒ හාමුදුරුවෝ ටිකක් මේ විත්තලම මේකේ අධිකරණ සංග්‍රහණය කෙනෙක්. එයාට පන්සල් ගානක් තියෙනවා. මම කිව්වේ මුල්ලේගම. මුල්ලේගම රජමහ විහාරෙත් මේ හාමුදුරුවෝ. ඊපස්සේ හාමුදුරුවෝ කියනකට දැන් මේක කියන්නේ හොඳ නැහැ. මාරු කරමු කියලා පන්සලට. ඊපස්සේ මෙයාගේ කොණ්ඩේ කපලා මුල් ගාලා සිවුරක් පෙරෙව්වා. සිවුරක් පෙරවලා කරත් එක දැම්මලා. පොඩි හාමුදුරුවෝ මේක තියාගෙන දැන් පාරේ යන්න බෑනේ සර්ච් කරන ඔක්කොම. ඔව්. ඒත් ජෙන්ඩ් යනවා කියලා මේ පොඩි හාමුදුරු කෙනෙකුට අසනීප වෙලා. එහෙම කරලා කරත් කෙනෙක් 17ක් අවුරුදු මේ 17ක් එහා පන්සල. ඔව්. අර හාමුදුරුවෝ යාත කතාවල කියලා ඒවා වගේ. ඔව්. මං හිතන්නේ කොහෙවත් කවුරුත් දන්නේ නැතුව අර ගැමුණු කුමාරයාගේ මෙහා පන්සලෙන් පැනලා ගියේ. හරියෝ. ඒ වගේ ගන්නේ නැත්නම්. ඒ වගේ අතදී අනිප වුණා. ඊට පස්සේ අර පොඩි හාමුදුරු කෙනෙක්ගේ ගෙදරක ගෙනින් නැවැත්තුවා. දැන් අපේ කට්ටියටත් ඒක මං කොළඹ. දැන් අපේ කට්ටියටත් මේ සැකේ තියෙනවා මේ පන්සලේ හරි මේ ගමේ හරි කොහේ හරි අපේ කෙනෙක් ඉන්නවා කෙනෙක් කියලා. පස්සේ ඇවිදගෙන ගිහින් පන්සලට ගියා. පන්සලට ගියාම හාමුදුරු එක්ක කිව්වහම හාමුදුරු එහෙම කෙනෙක් ඉන්න බව අඟවලා නැහැ. කවුද දන්නේ නැහැ. ඉතින් අර ගිය කට්ටියගෙන් හාමුදුරු විස්තර එහෙම අහලා. විස්තර එහෙම අහලා මේකට ගියාට පස්සේ හාමුදුරු මේ මාලට දැනුම් දීලා ඔයාලගේ මෙහෙම අඩුරුකම් තියෙන එහෙම කට්ටිය ඉන්නවද? එතකොට මේ මාලා කියලා තිබිලා තියෙනවා මේ මෙහෙම කට්ටිය ඉන්නවා අපේ මේ විදිහේ. එක්කෙනෙක් ඉන්නවා මේ ඇඟිල්ල තියෙන්නේ මේ ඇඟිල්ල දෙකට උඩින්. මෙහෙම. ඒ සමරගේ. එතකොට ඒ විස්තර එහෙම කියලා දෙන මෙහෙම කෙනෙක් ඉන්නවා. මේ බෝල සමරි. ඔව් බෝල සමරි. ඊට පස්සේ දැන් එතකොට හාමුදුරන්ට හරි දැන් මේගොල්ලෝ තමයි. කවුරු? ඔව්. ඊට පස්සේ දෙවෙනි වතාවකද කොහෙද ගියාම ඉතින් කියනවා ඔයාලා එන්නකො තව සති දෙකකින් මොන හරි තොරතුරක් දැනගන්න පුළුවන් කියලා. ඒ ගියාට තමයි සම්බන්ධය. තාම ඉන්නවද ජීවිතුන් අත? තාම ඔයගොල්ලෝ කතා කරනවා? ඔව්. සම්බන්ධයි. අනිත් එක මේ එයා අහුනේම නැහැ. එයා අහුනේ නැහැ. පොලිසියට අහුනේ. එයාට නඩුදිත් මුකුත් ආවේ නැහැ. මම විතර යන්ති. දවසක යාවත් අපිට නිකන් පුළුවන්. ඊට කරයි. කොහෙද ඒ පොඩි ඉන්නේ කොළඹ ඉන්න රාජගිරි.
රසා කරන් ඉන්නවා. රස්සාවක් නෑ ඔයා කැම්පස් එකකින් ගියේ නෑ කිව්වනේ නේද? ඔව් නෑ මං කියන්නේ එයාත් ගියේ නෑ. ඔයාත් ගියේ නෑ. එයා ඔය වසන්ත දිසානායක කියන්නේ එයා බැඳලා ඉන්නේ දැන් හරි අර අපි අතන එයාගේ නෝන මැරුණට පස්සේ තමයි ඔව්, මෙයාව තෝරගත්තේ. ඒක ඇල්ල අපිට අර ආදර කතාවේ කියන්නේ මැරුණා. අපි මේවා දැන් කියලා දින්නේ. ડોක්ටර් මැලේරියාවෙන් 104 පාරක් හැදිලා ජීවත් වෙන්න පුළුවන්. ඒකට අහන්න. ඒක වෙන්න පුළුවන්. ඒකට ප්‍රතිකාර කර කරමු. ඔව්. එතකොට ඒකේ අර සුරුවාබාධ කියන කම්ප්ලිකේෂන් කියනවා අවමත්නේ ගන්න පුළුවන්. අනික දැන් අවරාගේ මේ තියෙන බොඩි කන්ඩිෂන් නැතුව ඒකට ඔක්කොම දීලා එතකොට මේ ඔය මොලේ මැලේරියාව කියලා තිබුණේ නෑ. නෑ මොලේ මැලේරියා මෙහෙමයි දැන් ඒක ඇයිලා අරකේ මේ දැන් කලාතුරකින් එන එකක් තමයි. මැලේරියා සාමාන්‍යයෙන් වෙනවා ඒ අයකින් සුළු කොටසකට තමයි ඒ තත්ත්වය එන්නේ. ඔව්. ඒකව ටිකක් භයානකයි. ඒක තමයි එහෙම ආවේ නෑ කියලා මාත් හිතන්නේ. ආවනම් මැරෙන්නේ. ඒකව ටිකක් මේ මොලේ මැලේරියාව කියන ටිකක් භයානක තත්ත්වයකට යනවා. දැන් මේක අර ප්‍රතිකාර ගන්න හින්දා ඒගොල්ලන්ගේ කන්ට්‍රෝල් ගිහිල්ලා තියෙනවා. එතකොට මාස් වෙනම ගෑවන්නේ පැපොල පොයි මාස් ඉතිමක් කාලා නේද? පැපොල හැදුනා කීප දෙනෙක්. පැපොල හැදුවා. හා එතකොට කට්ටියටම බෝවනවාද? එහෙම නෑ. නෑ එහෙම නෑ. දැන් අර මේ මෙතන පන්සලේ කන්දේ අපි හිටියා. ඔව්. අපි ඉන්නකොට ඒකවරම් මම ඊළඟ එනකොට අර සුසන්තරත් නැක් මං කිව්වා අර පිළිවෙලන කිව්වා. ඔව්. එයාට පැපොල හැදිලා මෙහෙම ගල් බුක්කක් කියන බේන්දින වගේ ගල් බුක්ක. ඒකට කොහොම කවල අතු කඩලා පුරවලා. ගල් බුක්ක පුරවලා. ඒක උඩ තමයි මෙයා තියලා ඉන්නේ. හැදිලා හැම තැනම දී ඉඳන් හැදිලා. මාරකුඩ ඉන්න මොකුත් නේ බෙහෙතක් ඒතක් වෙන මොකුත් නෑ. නෑ දැන් මම හිරගෙදරින්දී හැදුවා. නෑ මේකත් හොඳට මාස් හිම කෑවා. පැපොලයි මාස්ම කෑවා. ඔව්. පැපොලයි ඉතින් අර නිකම්ම දැන් එයාගේ ප්‍රෙසර්ටින් හොඳ වෙලා යන විදිහ. එදානේ නේ. ඔව් අර සංස්කෘතිකව එක එක ඒවා දුන්නට නේද? ඔව් ඒවා තිබුණාට අර මේ අන්තිම කාලේ එළියට එනකොට අලින්ගේ මොකක් හරි උටපටයක් වෙච්ච එකක් තියෙනවද? ඒ ආර්ගි මැරිච්ච එක නේද? ඔව් මොකක් හරි එහෙම කරා. ඔව් අලි ඔව් ඒක අන්තිම කාලේ නෙමෙයි අපි විල්පත්තු ඉන්න කාලේ මේ අර කණ්ඩායම් බෙදපු වෙලාවේ අපි කණ්ඩායමක් එනවා පල්ලේ කැලේට. කීදෙනෙක් විතර වගේ. අපි එතන එන්නේ 7 දෙනා. ඔව් ඒ හැබැයි එන 7 දෙනා මේ අපි කීප දෙනෙක්ම දැන් එතනින් එළියට යන්න. දැන් අපිට විල්පත්තුවේ ඉඳලා අනුරාධපුරයට යන්න හිම් බෑ. බස් එකකට පාරේ නදින්න බෑ. පල්ලේ කැලේට ඇවිදින් එතනින් ගියහැකි කොළඹ යන කෙනාට ගියහැකි. දැන් අපි 7 දෙනෙක් එදා ආවා. ඇවිදින් මේ දැන් ඔය කලාවේ ගල්කලාවක බුදියන් ඉඳලා උදේම පිටත් වෙනවා. උදේ 7ට විතර පිටත් වෙනවා. කලාවේ අයින නිසා කැලේ හොඳට තියෙනවා. අලිපාර තියෙනවා. අලිපාර ඔහොම වැහිලානේ තියෙන්නේ. බොහෝ වෙලාවට. ඇත්දෝපනේ තියෙනකොට. අලිපාර පිටිය අපිට නැගිටලා යන්න බෑ. අපේ එහෙම තියෙන පිටේ. ඔව්. අවසක් එක තියෙනවා. ඒ හින්දා අපිත් ඔහොම නැමිලා යන්නේ. අකුල අස්සේ මින්ගගෙන යනවා. තුවක්කුවත් අතේ පැක් එක පිටේ. නැමිලා යනකොට ඉස්සරහින්ම ගියේ ඔය වරක සෝමි කියන සහෝදරයෙක් හිටියා. සෝමි ඉස්සරහින්ම ගියේ. එකපාරටම සෝමි නැවතුණා. නැවතිලා කතා කළෙත් නෑ ඔහොම කළා. එහෙම කරලා බලනකොට මෙහෙම අලියා. යටින් කකුල් විතරයි පේන්නේ. මෙහෙම අලියා. දැන් වෙඩි තියනවද ඈ ගහනද මොකුත් තීරණය කරන්න බෑ. වෙලාවක් නෑ. සාමාන්‍යයෙන් ගොඩක් ළඟ. ළඟමයි. අපි බලනකොටම මු ඔළුව හොම හරවනවා. අපි පැත්තට හොම හැරෙනවා තමයි පෙව්වේ. ඌ අවදානෙන් ඉඳලා තින්නේ නෝ කියලා දැනගෙන. ඒක දැනිලා කල්තියා. හරි හරි. ඊට පස්සේ එහෙම ඔළුව හැරුණා විතරයි කුලි වෙලා පාට ඔහොම උඩින් පැන්න. මං හිටියේ තුන්වෙනියට. හතරවෙනියට හිටියේ ආර්ගි. ඔව්. ඒකට අපි සීසිකඩ පැන්නා. පැනලා ඔය ගස්වලට හරිනේ නැග්ගා. ඊට පස්සේ අලියා පේනවා දැන් අර හරි ජරබර ගාලා පොඩි කරනවා දඟලනවා එහෙම අලියා පේනවා. ඊට පස්සේ ටිකක් වෙලා ගියාම සද්ද අඩු වුණා. අපිට නිකන් කොන්ද පෙවුණා අලියා ඔහොම. එහාට යනවා වගේ. එතකොට අපි බහැලා ආවා. එතකොට ආර්බී සහෝදරය පෑගිලා. අලියට බෑගිලා. පෑගිලා හෝ පාගලා හෝ දෙකෙන් ඔව් අඩියක් මෙහෙම හිටලා මෙහෙම. අපුවට අපි භාගයකට අඩිය හිටලා
මේවා පොඩි වෙලා ගිහින් මේ ගස් කොළන් වල එහෙම මස් කෑලි මේ කෑලි ඔහොම ඒ කියන්නේ මේ පාගලම තමයි. පාගල. ඇයි ඌ මිනිමරු අලිය කියලා අපට මිනිස්සු පස්සේ කියලා තියෙනවා. පිස්සු අලිය. ඇයි ගියේ ඒ පැත්තට කියලා ඌ පිස්සු අලිය මිනිමරනවා. හම්බුනොත් ගහනවා. කියන්නේ එතනම යා මේ එලා නැති වුණා. අපිට ඉතින් කරන්න දෙයක් නැහැ. මෙයාලා කොළවත් එයා අපි එනකොට ඉතින් මොකුත් නැහැ හුස්මක්වත් මොකවත් නැහැ මැරිලා. අලියට නේ පැවිලා තියෙන්නේ. බොඩි අරන් ගියද අපි ගෙනියන්නද? ඕ නේද පස්සනේ ගෙනියන්න දෙයක්වත් නැහැ. අනිත් එක RB ගල්ගමු. ගල්ගමුමයි. එතකොට ඒ හරිය ගල්ගමු කිට්ටුයි. ආ එයා තමයි පාර වෙන්නන්න ආවේ ඒකට. මං කිව්වා සහෝදරේ. අතෙන් යන්න මේ සියඹලන් වැවට යන්න ඔව්, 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 එයා පාර වෙන්නන්න ආවේ. එයා මැරුණා. ඊට පස්සේ අපිට කර කියා ගන්න දෙයක් නැහැ. යන්නත් හොයන්නත් අපි දන්නේ නැහැ. බොඩිය ගෙනියන්නත් දැන් ඊට පස්සේ අපි ගහමුලින් තියලා කොලාතු වල වහලා ගියා. එතකොට අලියා ඒ වෙලාවෙන් පැන්නද? ඔව් අලියා එහෙම ගියා. ඉස්සරහට. ඉතින් අලියා ගිය එකත් අපිට ප්‍රශ්නේ දැන් අලියා ගිය අලිපාරේ ඒ ඉස්සරහට තමයි යන්නේ මන්නිලේ මම යන්නේ සාමාන්‍ය අලියෙක් මිනිහෙක් මරුවම යන්නේ යන්නේ ඔව් එහෙම කියනවානේ ඒ සෑහෙන වෙලාවක් අතන පොඩි කර ඉඳලා තමයි අර යන්නේ. පස්සේ යන්න ඉසව්වක් දන්නෙත් නැහැ. දැන් RB මැරිච් එකකින් එන කම්පනෙත් ඊට පස්සේ මොකද කරන්න කියලා අපි හිතාගත්ත මේ ඉතුරු තියෙන හේනකට දෙකත්තම හේන් තියෙනවා. කැලෑ පටියේ තියෙනවා. හේනකින් අහමු කියලා. ඊට පස්සේ හේනකට ගියා. එතකොට හේනේ මිනිස්සු අපි ඉන්නේ කැලේ ඉඳලා එළිය බලනකොට මිනිහා බයිසිකලේ බඳිනවා බඩු. හේනෙන් එළියට යන්න බඩු බඳිනවා. පස්සේ ගිහින් එයා එක්ක ටිකක් කතා කරලා අපි මේ එහා පැත්තේ දුම්කල ආඩියක වැඩ කරේ. මේ පඩි කියවන්න නැතුව අපිට රණ්ඩු කළා. ඊට පස්සේ අපි මේ යන්නේ කියලා ඉතින් අපි බොරුවක් කියලා. පාරවලට වල දන්නේ නැහැ කියලා. අපිට යන්න ඕනේ දිශාවයි අනිත් පැත්තේ ඔක්කොම අපි ඇහුවා. වැව කොහෙද තියෙන්නේ? පාර කොහෙද තියෙන්නේ? හරිනේ කියලා. ඒකෝට අපිට එයාගේ උත්තරෙන් හිතාගත්ත හැකි අපි යන්න ඕනේ ඉසව්ව. ඊට පස්සේ ඒ ටික විස්තර කියලා මිනිහා අපට කිව්වා මේ සම්සලා යන දිහාක ඉක්මන් කරලා යනවා. මේ දෙකෙන් පස්සේ ආයේ මිනිස්සු එලි පහළට බහින්නේ නැහැ කිව්වා. ඇයි මේ මිනි මරණ අලියෙක් ඉන්නවා. අලියා ටිකව දින ලොකුවටම. පස්සේ තවත් ටිකක් අපිට බයයි. කරන්න දෙයක් නැහැ නේ. පස්සේ ඉතින් ගියා. ඒ ඉසව්වට ගිහින් දැන් අරයා මේ ප්‍රශ්න කළේ නැද්ද මොනවද දැන් ආයුධ පේනවා දැන් ආයුධ අරන් යන්නේ නැහැ. ඒවා අංගල කි ඒවා අංගල අපි දෙන්නේ නිකන් මේ තිබුණ නිකන් සිවිල් ඇඳගෙන ඒවා මේ එයා ගාවට යන්නේ ඔව් මග තියලා කි කට්ටිය ඔව් අනිත් කට්ටිය කැලේ ඉන්නේ නැද්දි අපි දෙන්නේ ගියා. දෙන්නේ හරි. ඔව් ඊට පස්සේ ගියා. ගිහින් අපි 3-4 විතර වෙනකන් කැලේ ගිහින් අපිට හිතුණා දැන් මේ ඉසව්වෙන් හැරිලා දකුණට ගියාම වැව හම්බ වෙයි කියලා. කෙමලන්. ඊට පස්සේ යනකොට කනත්තක් හම්බුණා. කනත්තක් හම්බුණා මේ කනත්තේ තියෙනවා හරි කටුමැටි ගහපු ගයක්. මඤ්ඤොක්කා එහෙම කෙසෙල් රස් ටිකක් එහෙම තියෙනවා. දැන් ගෙට කවර් වෙලා අපි දැන් මෙහෙම යන්නේ. ගෙට කවර් වෙලා යනකොට අර පැත්තේ බනුස්සෙක් උදුළු ගගා ඉඳලා. එහා පැත්තේ අපි මේ පැත්ත ඔයගොල්ලෝ දැක්කේ නැහැ. කවදාද යන්නේ නැහැ. හරියට. දැන් එයා උදුළු ගෑම නවත්තලා අපි බලලා. ගරිලා ක්‍රමේ නැති වුණා. ඔව් දැන් ඇඟි මුත්තම ඉවරයි. දැන් අහුණානේ. ඊට පස්සේ අපි යාට කතා කළා. කතා කරලා නිකන් අපි දැන් හමුදාවේ විදිහට තමයි අපි දැන් කතා කරන්නේ. එතකොට අර ඔක්කොම දැක්කා. දැක්කනේ ආයුධත් එක්ක. ආයුධත් එක්ක එතනම ඒකයි. මේ කැලේ මේ සතියක් හමාරක් ගිහින් මේ එන්නේ කියලා නිකන් හමුදාවේ විදිහට කතා කරලා ඉතින් දැන් එයාට තේරෙනවා අපි ඉන්නේ බඩගින්නේ කියලා. ඊට පස්සේ කිව්වා මේ පොඩක් වෙලා ඉන්න. අපි යාට කිව්වා අපිට මේ වැවට යන්න ඕනේ කියලා. වැවට යන්න විමලංග වැවට. වැවට. ඔව්. එතකොට මේ මං කියනවා වැව මේ හොඳටම ළඟ තියෙන්නේ. මං එක්ක යන්නම්. පොඩ්ඩක් ඉන්නකො මම මඤ්ඤොක හත් අම්මලා ගෙන්නන්න කියලා ගියා. ඊට ටිකක් සැකෙත් තිබුණා ඉතින් මඤ්ඤොක කෙනේ ඉද. ඉතින් අපි හිතාගත්තා මෙයාට යන්න දිහක් නැහැ. නෑ. ඔව්. හමුදාවටවත් ඔත්තුවක් දෙන තරම් දුරක් යන්න තැනක් නැහැ. ඊට පස්සේ මෙයා සම්බන්ධව මඤ්ඤොක. ඊට පස්සේ මඤ්ඤොක කන ගමන් මේ මනුස්සයා කිව්වා මේ දැන් අලියට RB ගේ තුවක්කුව ඔහොම දෙකට කැඩුනා. අතන අර පාගලම් ඒකත් දැන් අපි අරන් එන්නේ. කැලි දෙක ඒකත් දාලා වෙන එකක් ගෙනා. ඒකත් අරන් ආවා. එතකොට අර මනුස්සයා මඤ්ඤොක අපි කකා ඉන්නකොට කිව්වා මහත් වෙලට දැනට උඩුපනා නැත්තම් කැඩිච්ච තුවක්කුව මට දෙන්න. කැලි දෙක. කැලි දෙක. මට ඒක හදාගන්න පුළුවන්. අපි ඉතින් මේ කැලේට ඉන්නේ. අපිට ප්‍රයෝජනයි. ඔයාලට ඕන දවසක් ඇවිදින් ගෙනියන්න. කියලා කිව්වා.
ඉතින් ඒ වෙලාවේ අපි කැඩි කිටුවක් වුණේ අපේ රයිෆල් එක ඉල්ලුවා නම් ඒත් දෙනවා. ඔව් ඒක හරි. අපි හිටපු තත්ත්වෙ විදියට. මේ මිනිහා දෙයියෙක් වගේ නේ. ඔව් නැත්තම්. කණ්ඩක් දීලා දැන් අපි වලටත් එක්ක යනවනේ. අපි කියනවා ඔයා හදාගන්න කියලා. අපි ඔය ඉඩක් තියෙන වෙලාවක එන්නම්කෝ කියලා. ඊට පස්සේ කරුළු විදිහෙන් ඉඳි වැවට එක්ක ගියා. ඊට පස්සේ ගියේ නෑ මනුස්සයා හම්බෙන්නේ. නෑ නෑ හුරතලා මම. නෑ යන්නේ. ඒ වැලියාවේ කවුද හුරතලා? හුරතලා කිව්වා අර අලිමන්තර දුන්නා කියලා. අලිමන්තර දීලා මේ. ඒ අලිමන්තර එතනින් තමයි. හරි. දැන් එදා සිද්ධියේ ඒ අලිමන්තරදී වැඩ කළා නෑනේ. මේ වැඩ කරලා නෑ. අපට වැඩ කරෙත් නෑ. යට වැඩ කරෙත් නෑ. වැඩ කරෙත් නෑ. එතනින් වැවෙන් ගිහින් අපි ගියා අර වැලියාව ගමට. ඉතින් බලනකොට එයාගේ ඒ වගේ ගියක් තියෙනවා. හැබැයි තියෙන නිකන් පිට්ටනියක් මැද. අර තිබ්බ ගස්කොළන් මොකවත් නෑ. ඔක්කොම පෙරලා. හරි. ඒ ඔය ගියේ ගම්වල ඔය ගොවි මහත්තුරුන්ගේ එහෙම මීට වැඩි ලස්සන හිතට වදින ගෑල්ලම හිතලා කටිය දෙන්න මොන ගෑනු ළමයි කල්පනාවක් තියෙනවද අපිට? ජීවිතේ මරණේ. ඔව්. ජීවිතේත් අතර ඉන්නේ. ඔය වෙලාවෙන් ආම්දායෙන් වටලා හිට දන්නේ නැහැ. ඒකට දැන් ඔය අලියෙක් ගහලා මේ නැතුනේ එයා විතරද? එයා විතරයි. එයා විතරයි. හැබැයි අලි පන්නපු වෙලාවල් තිබුණා. මරක් දෙකක් එහෙම පැනලා වෙඩි කිප්පෙන වෙලාවල් තිබුණා. මම අර කිව්වේ මට මම අර මේ වෙලාවේ එයා වෙඩි කිප්පනේ. ඒ වෙලාවේ බේරුණා මම ඉස්සරහින්ම ගියේ. මාලිමාව දීලා නායකත්වය දුන්නලු යන්න කියලා. හැමෝටම උගන්වනවා ඒක. එදා මට තිබුණා. මට කිව්වා කැම්ප් එකේ ඉඳලා දැන් අපි මහවැලි ගඟෙන් එහාට යන්න ඕන. මට ගන්න කියලා. ඉතින් මමත් අරගෙන හරියටම ගෙලින් ගියා. මම දැක්කේ නෑ අලි ඉන්නවා. අරක දිහා බල බල යනවා. අරක දිහා බල බල ගියේ. අලිය ළඟට ඇතින් පැටව 6 දෙනෙක් විතර පැටව සම කුරු අලි. ඊට පස්සේ ඇතින් කෑ ගහගෙනම පැනලා මගේ ළඟට. මේ වස්ගම. ළඟම වස්ගමෙන් එහා පැත්තට යනවා. සමරය ළඟ ඔව් සමරය කාන්තරේ සහෝදරයෙකුට ඒ දෙන්නකව වෙඩි තියාවියෝ කිව්වා. අයියෝ. තිබ්බා වෙඩි දෙකක්ම කත් වුණා වෙලාවේ. ඒ හින්දාලි ඔක්කොම පැන්නා නැත්තම් මම ඉතින් අන්තිමට හිටියේ අර පිටිපස්සටම ගිහින් ඌ කිව්වා මට කට්ටිය. අයි මුලින්ම කිව්වලු දැන් අන්තිමට ඉන්නේ අර ගහක් යට නේද. හැබැයි අර අලියා කෙරි වෙන කරන්න දෙයක් නෑ. නෑ උත්තර නෑ. මගේ ළඟටම පැන්නේ. කෑ ගහගෙන පැන්නේ. මෙහෙම හොඬා කුල්ලගෙන කෑ ගහගෙනම පැන්නේ. ඔව්. ඒකටම පැන්න අර ගොල්ලෝ. මාලක පැනලා දිනවා. ඒක තමයි. ක්ෂණේ මර දෙන්නම කිව්වා සමරය කෑ ගැව්වේ. වෙඩි තියාපියෝ කිව්වා. එතකොටම වෙඩි දෙකම පත් වුණා. එයාගේ එකත් පත් වුණා. කන්තලේ සහෝදරයා එකත් පත් වුණා. කන්තලේ කෙනාට වෙඩි තියා කියනකට